ඒක මොකද කරනවා මේ බඩ කෑල්ලක් අරගෙන ඔයා කරේට කරකවනවා මෙයාට කරකවනවා. මොකද්ද අප්පා ප්‍රශ්නේ? මේක අපේ ගේට් වැල් එක ගෙවිලා. ගෙවිලා මේ බටේ වතුර එනවා. ශරියා. මේක ගම් ගාලා ඇලවන්නත් බෑ. මං ඒකෙන් තමයි කල්පනා කර හිටියේ මේක කොහොමද අලවගන්නේ කියලා. ඒක පොඩි ප්‍රශ්නයක් නේ අප්පා. ඕක මං ඔයාට විසඳලා දෙන්නම්. හරියා. මේක හරියට බලා ගන්නකෝ වැඩේ කොහොමද මං කරන්නේ කියලා. ශරියා. ඒක මේ ලොකු බඩ එක තියෙනවනේ. ඔව්. ලොකු බඩ එක අස්සට පොඩි බඩ එකක් තමයි අපි ගන්න ඕනේ. මේ එතකොට මේකට අපි ශම්ප කෑල්ලක් ගමුකෝ. මෙන්න පොඩි බඩ එක තියෙනවනේ. මේ පොඩි බඩ එකේ මේ මේ මේක ලොකු බඩ එක අස්සට මෙහෙම අස්සට මෙහෙම බස්සනවා. ඔව්. ශරියා. ඔව්. මේක ටේප කෑල්ල. ඔව් ටේප කෑල්ල. ටේප කෑල්ල නෙමෙයි අහලව ටේප් ටේප් කෑල්ල. ටේප් කෑල්ල. ආ ටේප කෑල්ල අන්න. ඒක මේක වටේ ඔතලා. ඔව්. මේව ඇතුළට බස්සනවා. ඔව්. හරියට බස්සන්න ඕන වතුර ලීක් වෙන්නේ නැති වෙන්න ශරියා. ඔව්. ඊට පස්සේ මේ තියෙන්නේ ෂොකට කෑල්ල. ඔව්. ෂොකට කෑල්ල නෙමෙයි නම. ඔව් ෂොකට කෑල්ල. ඔව් ෂොකට කෑල්ල අරගෙන මේක ඇසුලෙන් ආ අරන් යනවා හරි. ඔව්. අරන් ඇවිල්ලා ඊට පස්සේ අර ගම් එක. ඔව් ගම් එක. ඔව් ගම් එක අරගෙන මේක වටේ ආවම ගානවා. ඔව්. ශරියා තෙරියා සිංහල තෙරියා. තේරුණා. ආ ඊට පස්සේ මේක මෙහෙම කරලා ආම කරලා තද කරනවා ශරියා. ඔව්. ඊට පස්සේ මේක වේලෙනවනේ අප්පා. ඔව්. වේලන එකට පස්සේ මේක සෙමින් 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 මෙහෙම ඇදලා ගන්නවා. ඔව්. ශරියා. ඔව්. ඔයාට තේරුණා? ඔව්. ඊට පස්සේ මේ ටැප් එක අරගෙන මේක වටේ මෙහෙම මෙහෙම ඔතනවා. ඔව්. ඔතනවා. නෑ ඔතනවනේ සරිද? ඔව්. ආයි කරනව නේ. ඔව්. ආ ඒක ශරි කරනවා මෙන්න මේ විදිහට. ඔව්. එතකොට ඔයාගේ ප්‍රශ්නේ ඉවරයි. ප්‍රශ්න එක ඉවරයි. ආ thank you gadget මල්ලි. සරියා. ඊට පස්සේ තව එකක් කියනවා මේ වීඩියෝ බලලා විතරක් මදි. මේකට කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒවා ඔය කට්ටියට කියන්න හොඳේ. හරි thank you thank you.